ආයුබෝවන්, තෙරුවන් සරණයි. අද දින වැලිගම ප්‍රදේශයේ සිදු වූ වෙඩි තැබීම ඝාතනය පළමු ඝාතනයද අවසන් ඝාතනයද නොවේ. පළමු වෙඩි තැබීමද අවසන් වෙඩි තැබීමද නොවේ. පාතාලයේ තිමිරිගේ දේශපාලනය. දේශපාලනයයි පාතාලයයි මත්ද්‍රව්‍යය කියන්නේ තුනක් නෙවෙයි එකක්. මේවා අන්‍යෝන්‍ය වශයෙන් ආරක්ෂා වෙන, අන්‍යෝන්‍ය වශයෙන් යැපෙන ආයතන පද්ධති. අපරාධයක් වසන් කිරීම සඳහා අපරාධකරු ඝාතනය කිරීම අපරාධ විද්‍යාත්මක මූලධර්මයක්, න්‍යායක්. මේ අපරාධයක් වසන් කිරීම සඳහා අපරාධකරු ඝාතනය කිරීමේ මූලධර්මය, න්‍යාය ලෝක ඉතිහාසයේ මුලින්ම භාවිතා කරන්නේ දේවදත්ත. ඉතාම සාර්ථක ලෙස දේවදත්තය මේ න්‍යාය මූලධර්මය භාවිතා කරනවා. නැවතත් අපරාධ මැඩලීම, පාතාලය මැඩලීම, මත්ද්‍රව්‍ය මැඩලීම ඡන්ද පොරොන්දුවක් ලෙස සැපැමිණීමට නියමිතයි.